ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ chefstyle YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඉතාමත් වැදගත් වෙන කාරණයක්. ඒ තමයි NVQ කියන්නේ මොකක්ද කියලා ඉතාමත් සරලව කෙටියෙන් කතා කරන්න යන මේ වීඩියෝ හරහා. මේ වගේ වීඩියෝක් ගන්න ප්‍රධාන වශයෙන් හේතුන කාරණයක් තමයි සාමාන්‍යයෙන් දවසකට මැසේජ් දෙකක් තුනක් එනවා. chef NVQ 2 හොඳයිද? NVQ 4 certificate එක හොඳයිද? NVQ 5 certificate එක හොඳයිද? මොන වගේ course එකක් කරපුවමද NVQ certificate එකක් හම්බෙන්නේ? ඒ වගේ ප්‍රශ්න රාශියක් යොමු කරනවා. ඒ වගේ ප්‍රශ්න රාශියකට උත්තර තියෙනවා මේ වීඩියෝ එක හරහා. ඔයා යම් කිසි දවසක කාර්මික හොටෙල් ස්කූල් එකකට වගේ සම්බන්ධ වෙන්න ඉන්නවා නම් ඒක chef කෙනෙක් විතරක් නෙවෙයි සාමාන්‍ය සිවිල් ඉංජිනේර් රූපලාවන්‍ය එහෙම නැත්නම් ඉදිකිරීම් සංචාරක ක්ෂේත්‍රයේ තොරතුරු සාක්ෂණය සම්බන්ධව ඔයා NVQ සර්ටිෆිකේට් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඕගොල්ලන්ට ගොඩක් ඩීටේල්ස් තියෙනවා මේ වීඩියෝ එක හරහා ඉගෙන ගන්න. ඒ නිසා වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ඕගොල්ලන්ගේ රික්වෙස්ට් එකක් කරනවා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chefstyle YouTube channel එක හරහා. ඔය channel එක අලුත් රතු පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. දැන් රතු පාට බටන් එක නෙමෙයි තියෙන්නේ කළු පාට බටන් එකක් තියෙන්නේ. මොකක් හරි කමක් නැහැ බටන් එක ක්ලික් කරලා channel එක subscribe කරන්න. ඔයාලට මේ වගේ වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම කතා කරුවොත් මොකද්ද මේ NVQ කියන වචනේ තේරුම කියලා. National Vocal Qualification තමයි මේ කෙටියෙන් NVQ කියලා හඳුන්වන්නේ. NVQ සහතිකයක් ලබා දෙන්න ප්‍රධාන වශයෙන් හේතු වන කාරණේ තමයි අපේ කාර්මික අධ්‍යාපනය නියාමනය කරන තමයි මේ NVQ කියන සහතිකය ලබා දෙන්නේ. NVQ සහතිකය ලබා දෙන්නේ මේ TVEC කියන ආයතනය විසින් තමයි මේ NVQ කියන සහතිකය ලබා දෙන්නේ. TVEC කියන ආයතනය තියුණු තමයි තෘතීයික වෘත්තීය අධ්‍යාපන කොමිෂන් සභාව තමයි මේ NVQ කියන සහතිකය ලබා දෙන්නේ. ඔයා හිතන් ඉන්නවා නම් හොටෙල් කෝස් එකක් එහෙම නැත්නම් කුමන හෝ ක්ෂේත්‍රයක කෝස් එකක් කරන්න ඕන කියලා. උදාහරණයක් විදිහට ගත්තොත් රූපලාවන්‍ය, සංචාරක ක්ෂේත්‍රය, හොස්පිටාලිටි ක්ෂේත්‍රය, ඉදිකිරීම් ක්ෂේත්‍රය, එහෙම නැත්නම් ඉංජිනේරු ක්ෂේත්‍රය ඔයා බලන්න ඕන. එම ආයතනය ඔයා සම්බන්ධ වෙන්න හිතන් ඉන්න ආයතනය මේ TVEC කියන ආයතනය සමග රෙජිස්ටර් වෙලාද ඉන්නේ කියලා. එහෙම රෙජිස්ටර් වෙලා නැත්නම් ඕගොල්ලන්ට හම්බෙන්නේ මේ NVQ කියන සහතිකය. නිකන් ක්‍රාෆ්ට් කෝස් එකක සර්ටිෆිකේට් එකක් විතරයි ඕගොල්ලන්ට හම්බ වෙන්නේ. කිසිම පිළිගැනීමක් නැහැ ඒ කෝස් එක තුල. සාමාන්‍ය මේ වෙද්දි ලංකාව තුල NVQ level 7ක් තියෙනවා. NVQ 1, NVQ 2, NVQ 3, NVQ 4, NVQ 5, NVQ 6 සහ අන්තිම එක තමයි NVQ 7. NVQ 1 කියන්නේ සුපර්වයිසර් කෙනෙක් යටතේ වැඩ කිරීම තමයි මේ NVQ 1 කියලා කියන්නේ. NVQ 2 කියලා කියන්නේ පුරුදු කාර්යයන් කිරීම තමයි මේ NVQ 2 කියලා කියන්නේ. NVQ 3 කියලා කියන්නේ කලින් කරපු නැති වැඩ ස්වාධීනව සුදු කිරීම තමයි මේ NVQ 3 කියලා කියන්නේ. NVQ 4 කියන්නේ ස්වාධීනව තමන්ගේ වැඩ කිරීම තමයි NVQ 4 කියලා කියන්නේ. NVQ 5 කියලා කියන්නේ තනියම වැඩ කිරීම සහ අන් අයව මෙහෙවීම තමයි මේ NVQ 5 කියලා කියන්නේ. NVQ 6 කියලා කියන්නේ කළමනාකාරීත්වය තමයි මේ NVQ 6 කියලා කියන්නේ. ඒ කියන්නේ සුපර්වයිසර්ලට උඩින් ඉන්න එක තමයි මේ NVQ 6 කියලා කියන්නේ. NVQ 7 කියලා කියන්නේ නිර්මාණකරණය සහ සැලසුම් කරන්නේ තමයි මේ NVQ 7 කියලා කියන්නේ. NVQ 1 ඉඳන් 4 දක්වා සර්ටිෆිකේට් ලෙවල්. ඊට පස්සේ NVQ 5 කියන්නේ ඩිප්ලෝමා එක. NVQ 6 කියලා කියන්නේ හයි ඩිප්ලෝමා. NVQ 7 කියලා කියන්නේ ඩිග්‍රී එකක්. NVQ 4 සහ 5 කියලා කියන්නේ සාමාන්‍ය ක්‍රාෆ්ට් ලෙවල් එකේ තමයි සාමාන්‍යයෙන් යන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් NVQ 1 2 කියලා කියන්නේ සාමාන්‍ය පෙළ, උසස් පෙළ, මාස 6 7 වගේ කෝස් වලට තමයි මේ NVQ 1 ඉඳන් 4 දක්වා ගණන් ගන්නේ. NVQ 5 කියලා කියන්නේ ඩිප්ලෝමා එකක්. NVQ 6 කියලා කියන්නේ හයි ඩිප්ලෝමා එකක්. NVQ 7 කියන්නේ ඩිග්‍රී එකක්. ඔයා NVQ 7 කම්ප්ලීට් කරුවොත් අනිවාර්යෙන් ඔයාට ඩිග්‍රී එක ලබා ගන්න පුළුවන්. ලංකාව විතර නෙමෙයි ඕනම රටක පිළිගැනීමක් තියෙනවා මේ NVQ 7 ඩිග්‍රිය. ඕගොල්ලන්ට කැම්පස් යන්න ඕන කියලා දෙයක් නැහැ. ඔයාට NVQ 7 කරලා පහසුවෙන්ම ඩිග්‍රී එකක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍ය කාලය අවුරුදු 3ක් සහ 4ක් වගේ කාලයක් වැය වෙනවා ඕගොල්ලන්ට මේ NVQ 7 කියන ඩිග්‍රිය ලබා ගන්න. NVQ 7 වලින් හම්බෙන ඩිග්‍රිය ලබා ගන්න. මගේ ළඟ වීඩියෝ එක මොකද කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ට ඔප්ෂන් තුනක් ලබා දෙන්නම්. පළවෙනිම ඔප්ෂන් එක තමයි කිචන් එකක කොහොමද අපි නිවැරදි ආකාරයේ අපිට හම්බෙන dry item එහෙම නැත්නම් cool item කොහොමද නිවැරදි ආකාරයේ ස්ටෝර් කරගන්නේ කියලා දැනගන්න කැමති නම් first in first out system එකට අංක 1 කියලා comment section එකේ comment එකක් දාන්න යන්න. දෙවෙනි option එක විදියට ඔයාට හොඳට උයන්න පුළුවන් නම් ඔයා උයන දේවල් වීඩියෝ කරලා YouTube එකට දාන්න ආස නම් කොහොමද YouTube channel එකක් හදන්නේ කියලා කොහොමද YouTube cooking channel එකක් හදන්නේ කියලා දැනගන්න කැමති නම් අංක 2 කියලා comment section එකේ comment එකක් දාන්න යන්න. තුන්වෙනි option එක විදියට
ඔයා chef කෙනෙක් විදිහට ඕගොල්ලන්ට පටන් ගන්න පුළුවන් සුළු ව්‍යාපාර මොනවද කියලා දැනගන්න කැමති නම් අංක 3 කියලා comment section එකේ comment එක දාන්න යන්න පුළුවන්. කාර්මික විද්‍යාලයකින් කරන්නේ ඕගොල්ලන්ගේ තියෙන දක්ෂතාවය එළියට ගන්න එක තමයි මේ කාර්මික විද්‍යාලයකින් කරන්නේ. ඔයා කාර්මික විද්‍යාලයට යන්න කලින් ඉස්සෙල්ලාම අපි හඳුනා ගන්න ඕන අපිට තියෙන ටැලන්ට් එක මොකද්ද, අපිට තියෙන ස්කිල් එක මොකද්ද කියලා පෞද්ගලිකව. ඕගොල්ලන්ට NVQ level එකේ course එකක් කරන්න පුළුවන්. මාස 6 ඉඳන් මාස 18 දක්වා වගේ කාලයක් ඇතුළත ඕගොල්ලන්ට NVQ කියන level එක ඉවර කරගන්න පුළුවන්. ඔයා NVQ course එක කරොත් ඕගොල්ලන්ට benefit රාශියක් තියෙනවා. මම දකින ප්‍රධානම benefit එක තමයි ලංකාව විතරක් නෙමේ මුළු ලෝකෙම වුණත් ඔයාලට පිළිගැනීමක් තියෙනවා. ඒක තමයි මම දකින ප්‍රධාන වශයෙන්ම සුදුසුකම. සහ ඕගොල්ලන්ට කැමති තැනකට ඕගොල්ලන්ගේ CV එක දෙන්න පුළුවන්. මොකද CV එකේ value එක ඉතාමත්ම වැඩි. ඕගොල්ලන්ට හොඳ salary එකකට යන්න පුළුවන් ඕනම ආයතනයකට. ඒ නිසා මම ඕගොල්ලන්ට කියන්නේ නිකන් course එකක් කරලා කාලය කාදාන්න නැතුව පුළුවන් නම් රජයේ ආයතන තියෙනවා උන්තරම් VT එක තියෙනවා, NIT තියෙනවා, SISM එක තියෙනවා. ඒ වගේ ආයතන රාශියක් තියෙනවා. ඕගොල්ලන්ට ඒ ආයතන වලට සම්බන්ධ වෙලා ඕගොල්ලන්ට නොමිලේ අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. හොඳ NVQ සහතිකයක් ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හරහා මම ඉතාමත්ම සරලව කතා කරුවා මොකද්ද මේ NVQ කියන්නේ කියලා. ඕගොල්ලන්ට මේ වගේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් පල්ලෙහා තියෙනවා comment section එකක්. අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ comment එක දාගෙන යන්න. සහ ඔයා මේ channel එක මේ විදිහට subscribe කරලා නැත්නම් එතන කළු පාට බටන් එකක් තියෙනවා like බටන් එකට එහා පැත්තේ. මේ වගේ අලුත් වීඩියෝ එකක් හැම වෙනකම් මම ගිලෙන්නම්. මම chef Milan.